ස්ට්‍රෝබෙරිලා. තමුන් හිතන් ඉන්නේ මම දිගටම මේ කොහේවත් ඉන්න ලෙමනන් පැටියෙක්ට කන්න දීදී මගේ ගෙදර තියාගනීවි කියලාද? මමත් ගේන්නම් මේ ගෙදරට මගේම ලේ තියෙන මගේම දරුවෙක්. පයින ඇපලීනා නග්ගියේ ඔයාගේ ඉන්ටර්න් පඩිය මට පුළුවන් වැඩි කරලා දෙන්න. පැටියෝ ඔයාට තියෙන්නේ මම එක්ක පොඩි වැඩක් කරන එක විතරයි. පයින ඇපලීනා ඔයා එහෙනම් මගේ ජීවිතේ තිබ්බ ලොකුම ආශාව ඉෂ්ට කරන්නයි හදන්නේ. අද පැටියෝ. මේ කෙනා මට අනිත් කෙනා ඔහේ තියාගන්නවා. මේ ඉන්නේ මගේම ලේ තියෙන මගේ දරුවා. අද ඉඳන් මෙයා තමයි මගේ ලෝකේම. ඔය එක එකාගේ ළමයි බලා ගන්න මට අමාරුවක් නෑ. මම මගේ දරුවට මට පුළුවන් හැමදේම අරන් දීලා රජෙක් කරනවා. අනිත් එවුන්ට ඔතිතින් හුලන් තමයි. එහෙනම් ඔයා මාව පාවිච්චි කරේ ඔයාගේ වටේ යන වයිෆ්ට පාඩමක් උගන්නන්නයි නේද ඇපලන්ට? හොඳයි අපි බලාගමු. Все обиды тая. Уходи за собой.